තමන්ව පොඩි කාලේ ඉඳන් බලාගත්තු කෙනාව දැකලා හිනා වෙන මේ පැන්ඩාගේ වීඩියෝ එක ඔයත් දකින්න ඇති. ගොඩක් අය හිතුවේ මේක චීනයේ ඉන්න ෆූබාවෝ කියන ප්‍රසිද්ධ පැන්ඩව එයාගේ දකුණු කොරියාවේ ඉන්න නඩත්තුකරු ආපු වෙලාවක ගත්ත ඇත්තම වීඩියෝ එකක් කියලා. නමුත් මේක 100%ක්ම AI වලින් හදපු ඉතාමත් සූක්ෂම වීඩියෝ එකක්. වීඩියෝ එක හොඳට බැලුවොත් ඔයාලට තේරෙයි මුහුණේ ඇතිවන මිනිස්සුන්ගේ වගේ හිනාව සහ කඳුළු. ඒ වගේම පිටුපස රූප රාමු වල අස්වාභාවික බව. සතුන් මේ වගේ මිනිස්සු වගේ හැඟීම් ප්‍රකාශ කරන්නේ නැහැ. ඇත්ත කතාව තමයි දකුණු කොරියාවේ ඉපදුණු මේ ෆූබාවෝ කියන පැන්ඩව 2024 දී නැවත චීනයට අරන් ගිහිල්ලා තියෙනවා. එයාට ආදරය කරපු පොඩි කාලේ ඉඳන් බලාගත්තු නඩත්තුකරු පස්සේ කාලෙක එයාව බලන්න චීනයට ගියපු කතාව ඇත්ත. නමුත් ඒ ඇත්ත කතාව පදනම් කරගෙන AI video එකක් හදලා සෝෂල් මීඩියා වලට මුදා හැරලා තියෙනවා. මේක බැලූ බැල්මට ඕන කෙනෙක් රැවටෙන වීඩියෝ එකක්. ඇත්තම කියලා හිතන වීඩියෝ එකක්. දැන් කාලේ AI තාක්ෂණය නිසා ඇත්තයි බොරුවයි හොයාගන්න අපිට සෑහෙන්න අමාරුයි. ඒ නිසා සෝෂල් මීඩියා වල දකින හැම වීඩියෝ එකක්ම ඇත්තයි කියලා හිතන්න එපා. ඉතින් මේක තමයි මේ පැන්ඩාගේ කතාව. ඔයත් මේ වීඩියෝ එක ඇත්තක් කියලා හිතුවා නම් ඒක ඇත්තක් නෙමෙයි. ඉතින් ඔයා මේ වීඩියෝ එකෙන් මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා මෙන්න මේ වීඩියෝ එක හැමෝටම බලන්න ෂෙයා කරන්න කියලත් ආදරෙන් ඉල්ලනවා මචං..